අයිබෝවන් සුබ දවසක්. නීතිය පිළිබඳ ප්‍රාමාණික දැනුමක් ලබා තිබීම සෑම රටකම සෑම ජන සමාජයකම ජීවත් වන පුද්ගලයින්ට ඉතාමත්ම වැදගත් වන කාරණයක්. මන්ද අපි දකිනවා නීතිය පිළිබඳ හරියට අවබෝධයක් නොමැතිකමින් පුද්ගලයන් කොහොමද සමාජ ඉදිරියේ අපහසුතාවයට පත්වන්නේ කියලා. මේ හේතුව නිසාම හරිත ටීවී අප කල්පනා කරා නීතිය පිළිබඳ ඔබේ දැනුම වඩාත් යාවත් කාලීන කරන්නට. මේ ආරම්භන්නේ භීතියට නොව නීතියට. භීතියට නොව නීතියට. හොඳයි, අද දවසේ අපේ මේ සංවාදය සඳහා අපි ආරාධනා කර සිටිය විද්වතුන් දෙපළකට මම ප්‍රථමයෙන් හඳුන්වා දෙන්නම්. හෝමාගම මහින්ද රාජපක්ෂ විද්‍යාලයේ ධර්මාචාර්ය නීතිවේදී අවසරයි පූජ්‍ය පිටවල උපාලි ස්වාමින්ද්‍රයන් වහන්සේට බොහොම ගෞරවයෙන් යුක්තව පාද නමස්කාර පූර්වකව ඔබ වහන්සේ අපේ වැඩසටහන වෙනුවෙන් අද දවසේ පිළිගන්නවා. ඒත් එක්කම අපි ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටියා ශ්‍රී ලංකා නීති විද්‍යාලයේ හිටපු විදුහල්පති ජනාධිපති නීතිඥ ආචාර්ය දන්ත රොඩ්රිගෝ මහතාට ආයිබෝන් ඔබතුමත් බොහොම ගෞරවයෙන් යුක්තව අද දවසේ වැඩසටහන වෙනුවෙන් පිළිගන්නවා. හොඳයි. පරිසරය සහ බුදුදහම අතර තියෙන්නේ මොන වගේ සම්බන්ධයක්ද? දැන් පරිසරය සහ පුද්ගලයා අතර තිබෙන සම්බන්ධය ගැන කතා කරද්දී අපිට කිසිදු අවස්ථාවක වෙන් කළ නොහැකි අවියෝජනීය සම්බන්ධයක් තමයි තියෙන්නේ. අපි පරිසරය ගැන කොයිතරම් දුරට සංවේදී වෙනවද? අපි පරිසරය ගැන කොයිතරම් දුරට හිතලා බලනවද? මේ හේතුව නිසා අපි කල්පනා කරා පරිසරය පිළිබඳව වැදගත් වන නීතිය වගේම පරිසරය කොහොමද බුදුදහමත් සමගින් සම්බන්ධ වන්නේ කියන කාරණේ පිළිබඳව අද දවසේ සාකච්ඡා කරන්නට. හොඳයි. ප්‍රවේශයක් විදිහට මම අපේ ස්වාමීන් වහන්සේගෙන් අහන්නට කැමතියි. අපේ හාමුදුරනේ පරිසරය සහ බුදුදහම කොයි විදිහටද සම්බන්ධ වෙන්නේ කියන තැනින් අපි ප්‍රවේශයක් ලබා ගනිමු. හොඳයි. තෙරුවන් සරණයි. සුබ දවසක් වේවා. නීති විද්‍යාලයේ හිටපු මහදුරු රොඩ්රිගෝ මහත්මයාණෙනි, දුමින්ද මහත්මයාණෙනි, බුදුහාමුදුරුවෝ පව අකුසලයේ වරද කරන්න එපා, පින කුසලයේ නිවැරදි දේ කරන්න කියන එකයි මුලින්ම අවවාද කළේ. ඒ සඳහා උන්වහන්සේලාගේ අවවාදය වුණේ සිය සිත සකස් කරන්න කියන එකයි. සමාධිය වෙන්න පුළුවන්, භාවනාවෙන් ලබන ඉහළම තත්ත්වය වෙන්න පුළුවන්, නිරන්තරයෙන් පවත්වන්න ඕන සතිය වෙන්න පුළුවන්. ඒ සඳහා මම මේ 아무තු දෙයක් නෙවෙයි කියන්නේ. සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝධපණං ඒතම් බුද්ධාන ශාසනං කියන බුදුහාමුදුරන්ගේ මූලික අවවාදය දේශනාව. බුදුහාමුදුරුවන්ගේ මේ ශ්‍රාවක සමූහයා මුල් 20 වසරම පැවතුනේ මේ ගාථා ධර්මය මූලික කරගෙන පදනම් කරගෙන. නීති රීති බොහොම අඩුයි. ඒ අවස්ථානුකූල අවවාදයක් හැරෙන්නට වෙනත් විශේෂ සුවිශේෂ නීතියක් පනවන්න තරම් අවශ්‍යතාවයක් මතුවුණේ නැහැ. එතකොට මිනිස්යා සතා සීපාවා මේ පරිසරය රැක්ම සඳහා පසු කාලීනව මේ දේශනාව විධිමත් කරනවා වගේම පුද්ගල චර්යා රටාවන් මේ මාර්ගයට සුදුසු වන පරිදි පුද්ගලයා අවතීර්ණ කරගත හැකි පරිදි වර්ධි මුදවාගත හැකි පරිදි උන්වහන්සේ නීති රීති විනය පැනෙවුවා. අපි අග්ගඤ්ඤ සූත්‍රය ගත්තොත් එහෙම ඒ මූලිකම ප්‍රාථමිකම මානව සමාජය නැත්නම් ඒ සත්ව සමාජය ඒ මූලිකම අවස්ථාවේදී නීතියක් රීතියක් පනවලා තියෙන්නේ අනිකාගේ දේ අනිකා කොටු කරගත්ත දේ අනිකාගේ දහන්නේ සොරකම් කිරීම නිසා. එතකොට පළවෙනිම වරද තමයි සොරකම, දෙවෙනි වරද තමයි මං එසේ කළේ නෑ කියලා බොරු කීම.
නමුත් ඒක විසඳන්න නැත්තම් සාධාරණත්වය පවත්වාගෙන යන්න ඒ සමාජයේ નિરර්බුදව පවත්වාගෙන යන්න ඒ සමාජයේ විසින් සම්මත කරගත්ත මහා සම්මත රජ කෙනෙක් ඇති කරලා ඒ සමාජයේ මූලිකයෙක් ප්‍රධානියෙක් ඇති කරලා ඒ සමාජයේ අර්බුද අඩු කළා සාමකම්මිත්‍ය පවත්වාගෙන ගියා. ඒ தത്വෙම තමයි 20 වසක් ගත වෙනකොට මේ ශාසනයේත් අර්බුද මත වුණා. හැබැයි බුදුහාමුදුරුවෝ මේ සරල කාරණා සඳහා අවවාදයෙන් හදාගත්තා මිස ඒව පෙන්වා දුන්නා මිස නීතියක් පැනෙන්නේ නැහැ. එහෙම ඉල්ලීමක් තිබ්බමත් බුදුහාමුදුරුවෝ ඒක මගහරවලා ඒ වෙනුවට පුද්ගල චර්යාවන් සකස් කර ගැනීම කළා. හැබැයි බරපතලම වරදිනකොට බුදුහාමුදුරුවෝ අන්න විනය නීති පටවන්නට පටන් ගත්තා. ඒක ඒ සමාජයට අවශ්‍ය නිසා. හැබැයි මේ පුද්ගලයා හැදීම විතරක් නෙවෙයි අප ජීවත් වෙන පරිසරය තියෙනවා. පරිසරය කිව්වහම ස්වභාවික පරිසරය natural environment. ඊළඟට අපි ජීවත් වෙන පරිසරය living environment. එතකොට ආරාමික වතපිළිවෙත සකස් වුණා. ඒ ආවරාමික වතපිළිවෙත තුළ අවට පරිසරය සංරක්ෂණය කිරීම අනිවාර්යෙන් සිද්ධ වුණා. පළවෙනිම කාරණය තමයි පුද්ගලයාගේ සහ බාහිර පරිසරයේ පිරිසිදුකම. දෙවෙනි කාරණය තමයි තමා ජීවත් වෙන ස්ථානයේ තියෙන අවට පරිසරයේ තියෙන බඩු භාණ්ඩවල ආරක්ෂාව. ඊළඟ එක තමයි සුහදශීලී අන්‍යෝන්‍ය සුහදශීලී පැවැත්ම. එච්චර විතරක් නෙවෙයි උසස් අරමුණක් සඳහා ජීවිතය සැකසීම. එතකොට නීතියෙන් බලාපොරොත්තු විය යුතු අර අවසානයේ සඳහන් කරපු කාරණා දෙකත් එක ගත්තාම නීතියෙන් බලාපොරොත්තු වෙන දේ අන්‍යෝන්‍ය සුහදශීලී පැවැත්ම වෙන්නත් ඕන විනයනොත් ඒක. ඒ කියන්නේ සුඛා සංගස්ස සාමග්ගී කිව්වේ ශ්‍රාවක සංඝයාගේ සමගිය වාසය කිරීම මහ සුවයක් සනසුමක්. අර්බුද අඩු නම් නිර්බුදව පවතිනවා නම් එතන තියෙන සනසුම් සුසුමක් නේද? නැත්තම් සුසුම් හෙලන්න වෙන්නේ. ඊළඟට මේ භික්ෂු සමාජයේ තියෙන උසස් අරමුණක් නිවන තමයි අවසාන අරමුණ නිවන් අවබෝධ කිරීම. එතකොට එතනින් මෙහා තියෙනවා අහක දාන්න බෑනේ. එතකොට ඒ දක්වා තියෙන අවතුම් පැවතුම් සියල්ල අර උසස් අරමුණ වෙනුවෙන් පවත්වාගෙන යන්න ඕන. නීතියත් එහෙමයි. නීතියේ එක පැත්තකින් පනවන්න හේතුවක් තියෙන්න ඕන. ඒ පනවපුවාම එයින් ලබන ප්‍රතිඵලයක් තියෙනවා. විනය එහෙමනේ. විනයත් එහෙමයි. යම්කිසි කරුණු කාරණා පදනම් කරගෙන විනය නීතිය පැනෙවුවා. විනය නීතිය පනවලා විතරක් අවසන් වෙන්නේ නැහැ. එයින් ඵල ප්‍රතිඵල සකස් විය යුතු කොට්ටාසයන් ගණනාවක් දස අත්වාසේ පටිච්ච කියලා සඳහන් වෙනවා විනයේ. කරුණු 10ක් බලාපොරොත්තු වෙන තමයි විනය නීතියක් පැනෙන්නේ. අපි ඒවා පස්සේ එකිනෙක සාකච්ඡා කරනවා. ඒ නිසා අපි ධර්මයේ පමණක් නෙවෙයි පැවැත්ම, චර්යාව, පුද්ගල මානසිකත්වයේ මේ සියල්ලම අදාළ කරගෙනයි විනයයි නීතියයි දෙකම ගමන් කළ යුත්තේ. මම හොඳ උදාහරණයක් කියන්නම්. අපේ දුමින්ද මහත්මයායි මායි දෙදෙනාම යනවා ගමනක්. අපි පාරේ යන්න ඕන, පාර මාරු වෙන්න ඕන. එතකොට එහෙම වෙලාවක දුමින්ද මහත්මයා පාරේ ගමන් කරනවා දකුණෙන්. ඒ වගේම පාර මාරු විය යුතු තැනදී දෙපැත්ත හොඳට පාර බලලා පාර මගේ මාරුවෙන් ලස්සනට මාරු වෙනවා. පාරේ එහා පැත්තට යනවා. ඔහු තමන්ගේ ගමන යනවා. මමත් ඒ ගමනම යනවා. මමත් හොඳට සිවුර අල්ලගෙන පිළිවෙලකට සංවරශීලීව අතෙන්ද ගිහිල්ලා පාර දෙපැත්ත බලලා රතු එළියපත් වෙනවද, කහ එළියපත් වෙනවද, කොළ එළියපත් වෙනවද,
මට මගේ මාරුව දැන් මාරු වෙන්න පුළුවන්ද කියලා මාත් බලනවා. හැබැයි මම එතෙන්දී ගමන් කරන්නේ මගේ මනස හදාගත්ත ඉහළම ස්වභාවයත් එක්ක කිසිම වැරද්දක් කරන්නේ නැහැ කියන පරමාර්ථයෙන් ඔබතුමා ගමන් කරන්නේ පොලිසිය දකීද වාහනයකට යට වෙයිද මේ ආදී බාහිර කාරණා සමුදායක් අවසාන ප්‍රතිඵලය අපි දෙන්නම එකයි අත් කරගන්න. කිසිම කරදරයක් නැතුව කාටවත් හිරිහැරියකුත් නැතුව පාර මාරුණා. ඔබතුමත් මාරුණා මමත් මාරුණා. ඔබතුමා හොඳට නීතිය පිළිපැද්දා. මම හොඳට මගේ සතිය, කල්පනාව, නිවැරදිකම, ධාර්මික පැවැත්ම හොඳට යොදාගෙන මාරු වීම පවා කළා. එතකොට අවසාන ඵලය දෙකෙන්ම එකක් ලබාගෙන තියෙනවා. මම මේ කියන්නේ අවසාන නිවන කියන පරමාර්ථය නෙවෙයි. මේ ලෞකික ලෝකයේදී පවතින ඕන ක්‍රමයේ චර්යා රටාව. හොඳයි අපේ හැඳුනේ. ලෞකික ලෝකයේදී පවතින ඕන චර්යා රටාවන්. බොහොම හොඳ ප්‍රවේශයක්. රොඩ්රිගෝ මහත්මයා වෙත ප්‍රවේශයක් ලබා ගන්නට හිතුවා. දැන් රොඩ්රිගෝ මහත්මයා අපි කතා කරන හැම වෙලාවෙම නීතිය ගැන, පරිසරය ගැන කතා කරද්දී වුණත් වෙන යම් කාරණයක දුන්නත් අපි නීතිය ගැන කතා කරනවා. පරිසරය හා සම්බන්ධ නීතිය මොන වගේද? අයිබෝන් අපේ උපාලි ස්වාමීන් වහන්සේගෙන් අවසරයි දුමින්ද මහත්මයාණනි. පරිසරය කියන එක පරිසරය අපේ මව හා සමානයි. මවක් දරුවන්ට ඉතාමත් ආදරේ. ඇත්තටම අපි දන්නවා කරණීයමෙත්ත සූත්‍රයේ එක පුතෙක් ඉන්න අම්මා කෙනෙක් ඒ දරුවන්ට කොච්චර ආදරය කරනවද ඒ වගේ මෛත්‍රී කරන්නයි කියලා බුදුරජාණන් වහන්සේ පවා ඒ කරණීයමෙත්ත සූත්‍රයේ දක්වලා තියෙනවා. ඉතින් අපි පරිසරයට සලකන්න ඕනේ අපේ අම්මා කෙනෙකුට සලකනවා වගේ. එතකොට අම්මා අපිව බලා ගන්නවා. ඒක ඉතාමත් වැදගත් දෙයක්. ඉතින් මේ පිළිබඳව අපි ගත්තාම අපිට ඉතාමත් ප්‍රෞඩ ආඩම්බර විය හැකි ඉතිහාසයක් තියෙන ජාතියක්. එදා ක්‍රිස්තු පූර්ව 3 වෙනි ශතවර්ෂයේදී මහින්දාගමනයේ මෙරටේ සිදුවීම් සමග තමයි අපේ ඇත්තටම ලිඛිත ඉතිහාසය පටන් ගන්නෙ. ඉතින් අපේ ඓතිහාසික මූලාශ්‍රවල දැක්වෙන පරිදි අපි මහා වංශයේ, චූල වංශයේ වැනි ග්‍රන්ථවල මූලාශ්‍ර ග්‍රන්ථ ඓතිහාසික මූලාශ්‍රවල දැක්වෙන විදිහට අපි ඊටමත් ශාස්ත්‍රීය ජාතියක් වශයෙන් ජීවත් වුණා. ප්‍රධාන වශයෙන් කෘෂිකාර්මික රටක් හැටියට. ඒ නිසා ඒ අපේ ජනගහනය ලාංකික පුරවැසියෝ ඊටමත් පරිසරයේ සමග සුහදශීලීව ගත කළා. ඉතින් අපේ උපාලි ස්වාමීන් වහන්සේ සඳහන් කළා අග්ගඤ්ඤ සූත්‍රයේ මුල්ම අවස්ථාවේ ඒ කියන්නේ සත්ව මනුෂ්‍ය පෘථිවියට මේ ලෝකයට බිහිවෙච්ච අවස්ථාවක ආබස්සර බ්‍රහ්මය හැටියට ආවයි කියලාත් කියනවා නේද? ආබස්සර ඒ කියන්නේ අර ශරීරයෙන් ආලෝකයක් විදිහේ වගේ. ඒතර ඒ කාලේ ඇත්තටම මේ මිනිසුන්ට හිගයක් තිබුණේ සම්පත් වලින්. ජනගහනය උගක් අඩුයි. ජනගහනය අඩු වෙනකොට තිබිච්ච සම්පත් වල හිගයක් තිබුණේ නැහැ. ඒ නිසා හිතු විදියට ඒ අය මේක කළා. නමුත් ජනගහනයත් වැඩි වෙනකොට එක් රැස් කිරීම වැඩි වුණා. එක් රැස් කිරීම වැඩි කරනකොට තමන්ගේ ගොඩවල් වැඩි කරගන්න එහෙම ප්‍රශ්නත් ඇති වුණා. මිනිස්සු අතර ගැටුම් ඇති වුණා. ඉතින් මේක ඕනම සමාජයක ගත්තාම නීතියෙන් කෙරෙන ඒ කාර්යයක් මොකක්ද කියලා බලනකොට අපිට පේනවා සරල සමාජ ගත්තාම වර්තමාන ලෝකයේ ගත්තාම අදට පවා අප්‍රිකානු මහද්වීපයේ ඇතැම් තියෙනවා සමාජ ඒවට අපි කියනවා ගෝත්‍රික සමාජ කියලා. එහෙම නැත්නම් ට්‍රයිබ්ස් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ. ඊළඟට සරල සමාජ අපි කියනවා සරල සමාජ කියලා. මේ පිළිබඳව මානව විද්‍යාඥයෝ මැක්ස් වෙබර් වැනි මානව විද්‍යාඥයෝ සහභාගී වෙලා තුලනාත්මක හැදෑරීම් කරලා තිනවා. ඒ වයින් එතුමන්ලා හොයාගෙන තිනවා, ඒ වාර්තා කරලා තිනවා, හොයාගත්ත ඒවයි දත්තයන්, ඒ ප්‍රතිඵල ඒවට අනුව එවැනි සමාජවල පවා පැවැත්ම තියෙන්නේ මිනිස්සු නීතිය යම් සරල නීතියක් එහෙත් තියෙනවා. ඒවයි. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් අපේ තරම් සංකීර්ණ අවශ්‍යතාවය මිනිසුන්ට නැහැ. ඒ නිසා සංකීර්ණ විධිමත් නීති ක්‍රමයක් නැති වුණත් මට මතකයි මැක්ස් වෙබර්ගේ පොතක මම කියවලා තියෙනවා ඒ සරල සමාජවල ඉන්නවා නායකයෙක්
ඒ නායකයා දිවිසමක් පොරවගත්ත නායකයෙක්. ඒ නිසා ඉංග්‍රීසියෙන් කියනවා leopard skin chief කියලා යට. ඒ කියන්නේ දිවිසමක් පොරවගත් නායකයා. ඔහු ක්‍රියාත්මක කරන ඒ සමාජයේ ඒ සරල සමාජයේ නීතිය. ඊටමත් සරල නීති. එහෙම නැත්තම් වෙන්නේ එවැනි නැති කණ්ඩායම් විනාශ වෙනවා. ඒ මොකද එතනදී ක්‍රියාත්මක වෙන්නේ අර ඇහැට ඇහැක් දතට දතක් වැනි පරිගැනීමේ චේතනාව. ඔබතුමා හොඳ ප්‍රවේශයක් ගත්තා. ඇහැට ඇහැක් දතට දතක් වැනි පරිගැනීමේ චේතනාව. අපි තවදුරටත් ඒ ගැන කතා කරන්නට ඕනේ. ඊට පෙර ආතුව අපි සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න. අපි සිටින්නේ ෆ්‍රෙෂ්කෝ අනුග්‍රහක ශක්තිය. බීතියට නොව නීතියට බීතියට නොව නීතියට හොඳයි විරාමයෙන් අනතුරුව යලිත් අප සම්බන්ධ වෙනවා බීතියට නොව නීතියට ෆ්‍රෙෂ්කෝ සමගින්. රොඩ්රිගෝ මහත්මයා අර ඔබතුමන් පෙර සඳහන් කළ කාරණයක් එක්ක මට අහන්නට හිතුණා නීතියෙන් පුද්ගලයාට මොන වගේ සේවයක්ද සිද්ධ වෙන්නේ කියන කාරණේ. නීතිය අර අපි කිව්වා වගේ අවශ්‍ය වෙන්නේ මිනිසුන් අතර විනය කියන එක හරි අවශ්‍යයි. විනය නැති තැන කිසි දෙයක් කරන්න බෑ. අපි දන්නවා හමුදාවක වුණත් විශාල විනයක් තියෙනවා. ඒ විනය කියන එක හරිය වැදගත් වෙනවා. ඒතර විනය ලැබෙන්නේ දැන් අපි අර කලින් කිව්වා මැක්ස් වෙබර් වැනි මානව විද්‍යාඥයන් සොයාගත කරුණු ඒවා කරුණු මත පදනම් වෙච්ච නිගමන ඒවා අපිට වැදගත් වෙනවා. අපි සංකීර්ණ සමාජයක පවා වැදගත් වෙනවා ඒක. ඒකෙදී වෙන්නේ ඒ සමහර සරල සමාජ විනාශ වුණා එවැනි නායකයෙක් එවැනි නීති රීති නැති සමාජ. ඒ නිසා අර දිවිසමක් පුරවගත්ත නායකයා කරන්නේ මොකද්ද? යම් වරදක් වුණාම එහෙම වෙන ඕනම සමාජයක මිනිස්සු අතර හැමෝම සාමකාමී නැහැ. සමහර අය ඉන්නවා කලහකාරී කට්ටිය. එහෙම කලහකාරී වෙලා යම් මේකක් වුණාම ඒගොල්ලෝ මුලින්ම කලේ ඔය කියන වගේ දේවල්. පරිගැනීම කලේ. පස්සේ මේ මැදිහත් වීමක් කරලා තිනවා අර දිවිසමක් පුරවගත් නායකයා. මැදිහත් වෙලා එයා මේ දැන් අපේ තියෙන අර වන්දි ගෙවීම ඒ වගේ ක්‍රමයක් කරලා තිනවා. විශේෂයෙන් ඒ සමාජවල හුඟක් වැදගත් තමයි මේ ගව සම්පත. ඒ නිසා ඒගොල්ලෝ දඩ ගෙවන්න නියම කරලා තිනවා ගව්‍ය සංඛ්‍යාවකින්. ඒ වරද අනුව. එතකොට අර මේ වින්දිතයත් සතුටටපත් වෙනවා. අපරාධ නීතියෙත් එන එක වැදගත් කාරණයක් එහෙම නැත්නම් මූල ධර්මයක් තමයි වින්දිතයටත් යම් තෘප්තියක් ලබා දීම. අපරාධයකදී වරදකරු කළාට පස්සේ හැමෝම පූර්ව නිගමනය වෙනවා නිර්දෝෂී බවට. ඉතින් ඒ නිසා අපරාධයක් පිළිබඳ චෝදනාවක් කරනකොට චෝදක පක්ෂය තමයි ඔප්පු කළ යුත්තේ. එහෙම ඔප්පු කළාට පස්සේ ඌට දඬුවම් දෙනවා. ඉතින් අපි හිතන්න ඕනේ ඇයි මේ දඬුවම් දෙන්නේ? දඬුවම් දීමටත් හේතු තියෙනවා. නැත්නම් ඌව බන්ධනාගාරගත කරනවා. එහෙම නැත්නම් මරණීය දඬුවම් දෙනවා. ඇයි එහෙම කරන්නේ? එහෙම කරන්නේ එතකොට අර වින්දිතයටත් යම් තෘප්තියක් ලැබෙනවා. ඒතර ඉස්සර මුල්ම කාලේ මිනිස්සු අර 60 කියලා තමුම්ම පරිගණ්ඩ ගිය එක දැන් රාජ්‍ය යාන්ත්‍රණයේ මුල් වෙලා නීතිපති දෙපාර්තමේන්තුවෙන් කරලා රජය වෙනුවෙන් රජයේ ප්‍රධාන නීති නිලධාරියා නීතිපතිවරයා. ඒ නීතිපති දෙපාර්තමේන්තුවෙන් අධිචෝදනා නගලා ඔහු එක්ක බන්ධනාගාරගත කරනවා. එහෙම නැත්නම් මරණීය දඬුවම නියම කරනවා. කලාම එතකොට එක පැත්තකින් දැන් බන්ධනාගාරගත කිරීමේ ප්‍රධාන පරමාර්ථය ඌව නැවතත් පුනරුත්ථාපනය කරලා යහපත් පුරවැසියෙකුට සමාජයට එීම. නමුත් මරණීය දඬුවම නියම කළාම ඉතින් ඒ මරණීය දඬුවම ක්‍රියාත්මක වෙන්නේ නැහැ මේ දවස්වල. ඒ මොනෝදින් එතෙන්දි වෙන්නේ අර තමුන්ගේ පවුලේ ඥාතියව මරපු අයට ඊයයි පරිගණ්ඩ යන්නේ නැහැ. මොකද ඒ ඔය වෙනුවෙන් නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒතර ඒ විදිහට ගත්තාම තෘප්තියක් ලැබෙන මිනිස්සුන්ට. ඇත්තටම අපි හැමෝටම මිනිස්සු හැටියට තෘප්තිය කියන එක අවශ්‍ය වෙනවා. අපිට ලෞකික වශයෙන් පවා ජීවත් වෙනකොට ලෝකෝත්තර සුවය වගේම ලෞකික තෘප්තියකුත් අවශ්‍ය වෙනවා ජීවත් වෙන්න. ඉතින් ඒකෙදී යන්නේ එකයි. අනිත් කාරණේ දැන් අපි දන්නවා විනය ලැබෙන්නේ කොහොමද? දැනුමින්. අර සංස්කෘත කියමනකුත් තියෙනවනේ මේ විද්‍යා දදාති විනයන් කියලා.
විද්‍යාදාත විනයන් කියලා කියන්නේ දැනුම විසින් විනය ලබා දෙනවා කියන එක. මම දැකලා තියෙනවා සමහර පාසල් වල මොටෝ එක හැටියට නැත්නම් තේමා පාඨය හැටියට විද්‍යාදාති විනය කියලා එක ඉතාමත් වැදගත් වාක්‍යයක්. තව කියලා තියෙනවා මානිමත්ත අභික්කම නවතින්න එපා ඉස්සරහට ඉදිරියටම යන්න කියලා. ඉතින් මේ වගේ දේවල් හරිය හොඳයි. ඉතින් අපි ජාතියක් වශයෙන් ගත්තාම අපි මම කලින් කිව්වා වගේ ඉතාමත් හොඳ ප්‍රෞಢ ඉතිහාසයක් තිබිච්ච සාමකාමීව ජීවත් වෙච්ච මිනිස්සු අපි. අපි හැමතිස්සෙම යුද්ධයේ වෙලාවේ යුද්ධ කරනවා. යුද්ධය වුණාට පස්සේ අපි ඉතාමත් දැන්ට තියෙනවානේ මානුෂික නීති කියලා. ඔය ජාත්‍යන්තර මට්ටමට ගියාම තියෙනවා ඉන්ටර්නැෂනල් හියුමැනිටේරියන් ලෝ කියලා එකක්. මානුෂික නීතිය කියලා. ඒකෙදි බලන්නේ යුද්ධයක් කරන්නේ යුද්ධයකට කරන්නේ සෝල්දාදුවෝ මිස මිනිස්සු නෙමෙයි කියලා කියමනක් තියෙනවා. ඒතර ඒකෙන් තේරෙන අපිට එක දෙයක් තියෙනවා. අපි මිනිස්සු හැටියට අපිට විවිධ අවස්ථාවල විවිධ තියෙනවා මේ තත්වයන් ස්ටේටස් කියලා කියන්නේ. ඒ තත්ත්වයට ඇඳිච්ච කාර්යභාරයකුත් තියෙනවා. දැන් අපි ගෙදර ගියාම එක්කෝ ස්වාමි පුරුෂයෙක්, පියෙක්, එහෙම නැත්නම් දරුවෙක් ගත්තාම දරුවෙක්, දුවෙක්, පුතෙක්, සහෝදරයෙක්, ඒ වගේ අපේ තත්ත්වයක් තියෙනවා. ඒ තත්ත්වයට ඇඳිච්ච කාර්යභාරයකුත් තියෙනවා. අපි මහාමාර්ගයට බැස්සාම මම නීති විද්‍යාලයේ විදුහල්පති නෙමෙයි මම රියදුරෙක්. මම වාහනේ එළවනවා නම් වාහනේ ධාවනය කරනවා නම් එතනදි මම මගේ තත්ත්වය තමයි රියදුරා කියන එක. ඒතර රියදුරේකට අදාළ කාර්යභාරය කුමක්ද කියලා මා දැන සිටිය යුතුයි. නැත්නම් මට ඒ කාර්යය කරන්නට බෑ. ඊට පස්සේ මම නීති විද්‍යාලයට ගියට පස්සේ මම ගුරුවරයෙක්. විදුහල්පති හැටියට මගේ තියෙන කාර්ය මණ්ඩලයට මම ආදර්ශයක් දෙන්න ඕනේ. ළමයින්ට ආදර්ශයක් දෙන්න ඕනේ. මගේ හැසිරීම කරගන්න ඕනේ. මම ඇත්තටම සමහර අවස්ථාවල කියන්න කනගාටුයි මම සමහර ආචාර්යවරුන්ට කියලා තියෙනවා පන්ති කාමරය ඇතුළේ දුම්බෝන්න එපා කියලා. එහෙම එක්කෙනෙක් දෙන්නෙක් හිටියා එහෙම කරපො. ඒ මොකද ඒගොල්ලෝ වැරදි ආදර්ශයක් දෙන්නේ. සිගරට් එකම ගහගෙන ලෙක්චර්ස් කරනවා. ඉතින් මම දැක්කම මම මගේ හිතවත් කට්ටිය තාමත් කාරුණිකව මගේ වෙලේ කියන්නේ නැහැ. ඒක කරලා තේ එකක් බිබි මගේ කාමරේදී මගේ නිල කුටියේදී මම කියනවා අපි ටිකක් ඒ විදිහට හැසිරෙන්න ඕනේ ඒ විදිහට කියලා කියනවා. මම කියන්නේ දුම්බෝන්න එපා කියලා මොකද එයා පුරුදු වෙලා තියෙනවා. බැහැ වෙලා තියෙනවා. නමුත් මම කියලා තියෙන අඩුගානේ ආදර්ශයක් දෙන්න මිනිස්සුන්ට. අපි වැඩිහිටියෝනේ අපි දිහා බලන්නේ ළමයි. ඒක ආදර්ශයෙන් අපි පුද්ගලයෙක් හැටියට වැඩිහිටියෙක් හැටියට සමාජයට ආදර්ශයක් දෙන්නේ කොයි ආකාරයකටද කියන කාරණේ. අපි හැමදෙරෝනේ දැන් නීතියෙන් පුද්ගලයා පාලනය කරනවා. සමාජය පාලනය කරනවා. ඒ හරහා බැඳුණු දඬුවම් තියෙනවා. හැබැයි මේ කාරණා හැමදේම පැත්තකින් තියලා අපි නීතිය කියන කාරණේදී සාමාන්‍ය පුරවැසියන් හැටියට එහෙම නැත්නම් ගීයන් හැටියට කොහොමද ස්වයං විනයක් හදාගත යුත්තේ? මූලික වශයෙන්ම කොණ්ඩඤ්ඤ හාමුදුරුවෝ පස්වග මහණුන් වහන්සේලා උන්වහන්සේලාට නැත්තම් උපතිස්ස කෝලිත පසුව සරියුත් මුගලන් අගතව් දෙදෙනා වහන්සේ අග්‍ර ශ්‍රාවකයන් දෙදෙනා වහන්සේ උන්වහන්සේලාට ඇත්තටම විනය නීති ප්‍රීති පනවන්න අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. උන්වහන්සේලාගේ නැත්තම් එතුමන්ලාගේ පැවැත්ම හොඳින්ම සකස් වෙලා තිබුණා. අවශ්‍යකම තිබුණේ ධර්මය ධර්ම මාර්ගය නැත්තම් මධ්‍යම ප්‍රතිපදාව චතුරාර්ය සත්‍ය මේ සත්‍ය අවබෝධය ලැබීම. හැබැයි පසු කාලීනව එනකොට අවුරුදු 20ක් විතර ගත වීමේදී නීති රීති පනවන්න තරම් හේතු තිබුණා නොතිබුණා නෙවෙයි අතරමඟ කාලයේදී ඉල්ලීම් කළත් ඒ නිසි අවස්ථාව දැනගෙනයි බුදුහාමුදුරුවෝ මේ නීති රීති පනවලා තියෙන්නේ සකස් වෙලා තියෙන්නේ. එතකොට බුදුහාමුදුරුවෝ අන්තිම ඉහළම නරකම පුද්ගලයාට සමාජයට ශාසනික පැවැත්මට හානිකර වරද සිද්ධ වෙනකොට අන්න එතනින් නීති පනවන්න පටන් ගත්තා විනය පනවන්න පටන් ගත්තා. එතකොට අද සමාජයේත් නීති රීති පනවන්නේ එදත් එහෙමනේ අග්ගඤ්ඤ සූත්‍රයේ පිරිහීම වරද එනකොටයි සමාජයේ පිරිහීම සමාජයේ වැරදි රටාවන් හුරුවට පුරුද්දට සමාජගත වෙනකොටයි ඒ නීති රීති පනවලා තියෙන්නේ.
භික්ෂු සමාජයේත් එහෙමයි. විනයෝ නාම ශාසනස්ස ආයු කියන තැනම විනය ශාසනයේ ආයුෂ, ඒ කියන්නේ විනය විසින් ශාසනය පවත්වනවා. ශාසනය පවත්වන්න නම් විනය ඕන කියන තැනට, අත්‍යවශ්‍ය කියන තැනට වැටුණා. ඒක හොඳින්ම නිර්දේශ වුණා. විනය කියලා වෙනම කොටාසයක් බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳලම ඒකට භාරකාරයෙක්පත් කරලා උපාලි මහරහතන් වහන්සේ ඒ භාරකාරයෙක්පත් කරලම උන්වහන්සේගේ මූලිකත්වයෙන් ඒක ඉදිරියට ගෙන ආවා. ධර්මයේ ආනන්ද හාමුදුරන්ගේ මූලිකත්වයෙන් ධර්මදරව ධර්මයේ දරාගෙන කටපාඩමින් ධර්ම භාණ්ඩාගාරය වශයෙන් උන්වහන්සේක පවත්වාගෙන ආවා. එතකොට ගිහි සමාජය සම්බන්ධයෙන් අද ගන්නකොට එදත් වැරදි තිබුණා. ඒ අග්ගඤ්ඤ සූත්‍රයේ මූලික සමාජයේත් වැරදි තිබුණා. අද වෙනකොට ඒ මූලික නීති රීති මොනවද කියලා හිතෙන තරමටම සුවිශාල වැරදි මේ සමාජයේ තියෙනවා. ඒ කියන්නේ සමාජයේ අද වෙනකොට පිරිහිලා තියෙන ප්‍රමාණය කොච්චරද කියලා කියන්නට බෑ. මේ සාමාන්‍යයෙන් ප්‍රසිද්ධියේ දඬුවම් දිය යුතු, අපි කියන්නේ හතරමං හන්දියක උල්ල තැබිය යුතු තරමටම තියෙනවා කියලා ඒ තරමටම ඇවිල්ලා තියෙනවා. දැන් බලන්න එක රජ කෙනෙක්, මේක බෞද්ධ සාහිත්‍යයේ තියෙන කතාවක්. එක රජ කෙනෙක් නඩු අහනවා. නඩු අහනකොට එක මිනිහෙක් කියනවා ඔබ මේ වරද කළේයි නැත්නම් මේ සොරකම කළේයි කියලා අහුවාම ඒ මිනිහයා කියනවා මගේ දුප්පත්කමට, අගහිකමකට මගේ දරුමල්ලෝ ජීවත් කරන්න ඕනේ හින්දා මම ඒ හොරකම කළා කියලා. රජුර මොකද කරන්නේ? ගම්වරයක් දීලා නැත්නම් කිරියල දෙනෙක් දීලා ඔබ මේක කරගෙන හොඳට ජීවත් වෙන්න. සතියක්, දෙකක්, මාසයක්, 3 මාසයක්, මාස 6ක් යනකොට මේ බඳු මිනිසුන්ගේ රජවාසල රජුරුවන්ගේ උසාවියේ පිරීලා. ඊට පස්සේ රජුර මොකද කළේ? ඒ එක දවසක එදා ලොකුම වරද කරපු මිනිසයා නඩු අහලා අල්ල ගන්නවා. අල්ලගෙන ඒ මිනිසයා උලක ඉන්දනවා. අර පොඩි වැරදි කරපු අය ඔක්කොම එතනින් පල්ලෙහාය ඒ වරදේ ඉඳලා පහත්ම ඔක්කොම බලාගෙන ඉන්න ඕන. එතන මොකද වෙන්නේ? ටික උල බහැලා ඉස්මුදුනෙම්ම උල මතුවෙනවා. ආය කවුරුත් වැරදි කරන්නේ නැහැ. මොකද දඬුවමත් අවශ්‍යයි. මිනිසුන්ගේ මනස හදන්නත් අවශ්‍යයි. ඉස්සෙල්ලා මනස හදලා පෞල සංවර්ධනය කළා, සමාජ සංවර්ධනය කළා, රජුර වැළුවා, අනුග්‍රහ දක්වලා මේක කොහොමද වළක්වන්නේ කියලා. එතකොට මේ මිනිස්සු වංචනික විදිහට මේක ලබා ගන්න, අයුතු විදිහට මේකෙන් ප්‍රයෝජන ගන්න පටන් ගත්තා. ඊට පස්සේ මොකද කළේ? වැරදි කරන මිනිහට අර දඬුවම දුන්නයින් පස්සේ සමාජයේ නිකම්ම පසුබෑමක් වුණා. වැරදි කරන්නේ නැතුව තමන්ගේ පැවැත්ම හදාගත්තා. දැන් බලන්න අපි මිනිස්සයා ගිහි පැවිදි දෙපක්ෂයම උදාහරණ කියලා තියෙන්නේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිසටම. මේ විනය කියන එක අපි තෝරලා බේරලා විනය කියන්නේ ඇත්තටම භික්ෂු සංඝයාට අදාළ දෙන්නේ. මේ පොදු සමාජයේ උපකුලකයක්, උප සංස්කෘතියක් පවත්වාගෙන යන සමාජයක්. ඒක මේ පොදු සමාජයෙන් වියුක්ත වෙලා පරිබාහිරින් තියලා අරණ්‍යගත කරලා කුටිගත කරලා එහෙම තියන්න පුළුවන් කමක් නැහැ. එතකොට ඒ සමාජයේ මේ බහුවිධ වූ নানা ප්‍රකාර වූ සමාජය තුල ජීවත් වෙන තව සමාජයක්. හැබැයි බුදුහාමුදුරුවෝ රාජානං අනුවත්තිතුම් කියන දේශනාව දේශනා කළේම මේ සමාජයේ අර මහ සමාජය තුල ජීවත් වෙන්න ඕන. එතකොට එක රටක් එක නීතියක් කියුවාම අර උපකුලකය උප සංස්කෘතියක් තියෙන පැවැත්ම හදාගත්ත භික්ෂු පිරිස අර ප්‍රධාන නීතියට යටත්ව පවතින්න ඕන. එහෙමනම් වෙනත් ලොකු කුඩා ආගමික කණ්ඩායම් ගත්තාම ඒ හැමෝම දැනගන්න ඕන, ගිහි හෝ වේවා, පැවිදි හෝ වේවා, වෙනත් ආගමක් හෝ වේවා, වෙනත් භාෂාවක් හෝ වේවා, ජාතිය හා භාෂාව එකටම හඳුන්වන ජාතියක් හෝ කෙනෙක් වේවා,
අච්චේ සූත්‍රය ඔක හරි ලස්සනට බුදුහාමුදුරු දේශනා කළා. අච්චයන් අච්චේතෝ පස්සති. වරදක් කියලා අවබෝධ කර ගැනීමේ දැනගැනීමේ මනසක් මිනිස්සෙකුට අවශ්‍යයි. වරදක් කියලා දැනගන්න ඕන. දෙවෙනි කාරණේ තමයි අච්චයන් අච්චේතෝ පස්සිත්වා යථා ධම්මං පටිකම්මං කරෝති. ධර්මානුකූලව ඊට ප්‍රතිකර්ම කරන්නට ඕන. වරද කියලා දැනගත්තා නම් දන්නවනම් ඒකට තමයි ප්‍රතිකර්ම නැත්තම් සමාජයෙන් හරි ප්‍රතිකර්ම යොදනවා. ඒ ප්‍රතිකර්ම කරන්නට ඕන. අච්ඡයන් දේසෙන්තස්ස යථා ධම්මං පතිගන්නාති. එතකොට මම තුන්වෙනි පාර්ශවයකට හරි වෙනත් පාර්ශවයකට කියනවා නම් මේක හදාගෙන මේ විදිහට කරන්න කියලා එයා ඒක පිළිගන්නට අවශ්‍යයි. නීති ස්වභාවය තමයි සමාජයේ ඉදිරියට යන්න ඕන කොයි විදිහටද කියන එකේ පුද්ගලයෙක් ඉතාමත්ම වැදගත්. අපිට තවත් බොහෝ කාරණා තියෙනවා කතා කරන්න. ඊට පෙර ආතුව යලිත් කෙටි විරාමයක් ලබා ගන්නවා. බීතියට නොව නීතියට බීතියට නොව නීතියට හොඳයි විරාමයෙන් අනතුරු ඔබ යලිත් සම්බන්ධ වෙනවා භීතියට නොව නීතියට ෆ්‍රෙෂ්කෝ සමගින්. අපේ හඳුරන අපි විරාමයට පෙර කතා බහ කරමින් සිටියේ වරද දඬුවම හා සමාවදිය නොහැකි බව. තවදුරටත් අප සතුටුයි පිළිබඳව දැනගන්නට. වෙන මාත්මානෙනි නීති ආමුඛයම වරද දඬුවම සමාවදිය නොහැකි බව. නීතියේ අවසාන කාරණය ගත්තාම සමාව දෙන්නෙම නැහැ. සමාව දෙනවා නම් දෙන්න පුළුවන් රාජ්‍යයේ ප්‍රධානියට විතරයි. අපි නිදහස ගන්න නම් පෙර රජින. දැන් ජනාධිපතිවරයා. එම්මිහාට සමාව දෙන්න කෙනෙක් නැහැ. දඬුවම වරදට අනිවාර්යයි. දැල කඩාන යන අය ඉන්නවා. මකුළු දැල් වගේ ඒවා. ලොකු දැලුත් කඩාගෙන යනවා. අර නිබ්බුත පදාද කියන්න වෙලා තියෙන්නේ එදා හිටිය සමාජයේ සමාජිකයන් නෙවෙයි. අපි කියන්නේ අවුරුදු 15 යොවුන් වී පසු වෙන තරුණියක් ගත්තොත් එහෙම ඒ ළඟගේ අම්මද තාත්තද ඒ අයට තමයි නිබ්බුත පද කියන්න වෙලා තියෙන්නේ. මොකද ඒ කාරණේ දැන් ඇහෙන්නේ නැහැ නේද? ඇහෙන්නේ. එතකොට වරද දඬුවම සමාවදිය නොහැකි බව නීතිය නම් නමුත් බෞද්ධ විනය දේශනාවේදී සමාවක් තියෙනවා. එකක් තමයි දේශනාවෙන් පිරිසුදු වීම. මම මගේ කල්යාණ මිත්‍රයන් වහන්සේ ළඟට ගිහිල්ලා මගෙන් වරදක් වුණා. වරද පාපෝච්චාරණය කරනවා. ඒක සුළු වැරද්දක්. හැබැයි අපි දෙන්නට විතරක් කියලා අවසන් කරන්න බැරි වැරදි තියෙනවා. ඒක පොයකට ගිහිල්ලා උත්හානගාමී වරදින් නැගී සිටීම සඳහා යම් කාලයක් ප්‍රතිපදාවක් පූර්ණය කිරීමෙන් අනතුරුව අපිට මිරේ වැටෙන කෙනෙක් පුනරුත්ථාපනය වෙනවා. එතකොට ඒ වැරද්දට ආයේ යන්නේ නැහැ. ඉරේ වැටුනම නම් එහෙම නෙවෙයි, ඊට වඩා හොරෙක් වෙලා තමයි සමහරවිට නරක මිනිස්සෙක් වෙලා තමයි ඉන්නේ. එතකොට හැබැයි වරද පරාජිකා බඳු වරදක් නම් යලි නගා සිටවන්නට බැරි නම් පෙකෙනි වෙල කැපුවා වගේ ඡේද්‍යගාමී නම් අර විදිය සමාව දිය නොහැකි බව දඬු එයාට සාසනෙන් ඉවත් වෙන්න වෙන එක ඉවත් කිරීමම දඬුවමක්. හැබැයි මේ ධර්මය මේ ශාසනික මාර්ගයේ ප්‍රතිපදාව එයාට තහනම් නැහැ. ඒක අනුගමනය කරන්න පුළුවන්. උපදෙස් ලබන්නත් පුළුවන්. පැවිදිව ශාසනය තුල ගත කරන්න බෑ. මොකද විනය ශාසනය ආයුෂ එයා විනය කඩ කරලා තියෙනවා. එතකොට ගිහි සමාජය ගත්තත් පැවිදි සමාජය ගත්තත් මාර මුලින්ම සඳහන් කළ පවිත්‍රත්වයේ කියන කාරණේ හරි වටිනවා. ගාමේවා යදිවා රඤ්ඤේ
නිම්නේවා යදිවා තලේ. ගමද අරණ්‍යද. එතකොට ඔය අතර තියෙන ඔක්කොම එකට අතුලත්නේ. නින්නේවා යදිවා තලේ. නින්නේ කියන්නේ ඊටාම පහත්ම තැන මේ භූමියේ. ඉහළම තැන තමයි සමනල කන්දහරි පිදුරු තලාගල කන්දහරි ඉහළම තැන. ඒතර අපි කියනවනේ සාමාන්‍යයෙන් ඔබ තබන පිය සටහන් හැර අනික් සියලු දේවල් රැගෙන යන්න කියලා. එහෙමයි. එතකොට ඒක මටත් අදාළයි. ඔබතුමාටත් අදාළයි. ගිහි පැවිදි ભેදයක් නැතුවම සෑම සත්වයකම පරිසරයට අදාළ දේවල් තමයි එයාට උරුම දේවල් කරන්නේ. හැබැයි මිනිස්සයා තමයි පරිසරය විනාශ කරන සෑම පියවරක්ම අනුගමනය කරන්නේ සහ අවබෝධයෙන් සහ අනවබෝධයෙන්. සමහරට මේ පෑන ඉවර වෙන එක මට ප්‍රශ්නයක් කොහෙටද මම ඒක බහැර කරන්නේ කියලා. මොකද විදම පියවරක් නැහැ. මම දැන කරනවා අනික කෙනා නොදැන කරනවා. දැන් බලන්නකෝ ඉඳුල් ටික දාන්න කියලා තියෙන්නේ තනකොළ නැති තැනක. සත්වෝ වතුරට දානවා නම් සත්වෝ නැති වතුරට දාන්න. අපි කුසට දාන දේ වෙන සත්වයේ ඇඟේ බඩේ කුසේ කොහෙවත් ගෑවෙන්න හොඳ නැහැ කියන දෙයක් තියෙනවා. එතකොට කනවනම් අර තනකොළ ගොල්ලක් නැති තැනට ගෙනල්ලා දාපුවාම කන සත්වයක එක කෑවට ප්‍රශ්නයක් නැහැ. අපි ගිහිල්ලා ජලීය සත්ව ඉන්න තැනට දැම්මොත් මොකද වෙන්නේ? ඒ හින්දා මේ කාබනික පොහොර රසායනික පොහොර කියන සංකල්පයට මූලික බීජය බුදුහාමුදුරුවෝ රෝපණය කරලා තියෙනවා එදා සමාජයේ. එතකොට අද වෙනකොට එනකොට ඒක සංවර්ධනය වෙලා තියෙන බෑ. නිසා මම අවසාන සමාලෝචනයේදී මම ඊටම වැදගත් කාරණයක් කියන්න බලාපොරොත්තු වෙනවා මේ පරිසර හානි සම්බන්ධයෙන්. ඒක මේ සමාජයට දෙන්න ඕන හොඳ පණිවිඩයක්. මම ඒක අවසානයේ උතුම මතක් කරනවා. හොඳයි. රොට්ටුගේ මහත්මයා දැන් අපි නීතිය ගැන කතා කරද්දී අපිට මූලික වෙන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව. පරිසරය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ කොහොමද සඳහන් වෙන්නේ? මොන වගේ නීතිද තියෙන්නේ? ඔබතුමා ඉතාමත් වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ. මම අපේ ස්වාමීන් වහන්සේ දේශනා කරපු කාරණේ තවදුරටත් ඉදිරියට ගෙන යන්න කැමතියි. බුදුරජාණන් වහන්සේ පරිසරය රැක ගැනීම පිළිබඳ ඉතාමත් වැදගත් දේශනා අපට කරලා තිනවා. ඔබතුමා ඇහුවා වගේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියලා කියන්නේ රටක මූලික නීතිය. මූලික නීතිය. ඉතින් එතකොට මේ මූලික නීතිය තුලින් තමයි අනිකුත් සියලුම නීතීන් බලය ලබන්නේ. නීතිය බලය ලබන්නේ ඒ තුලින්. ඒ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට පටහැනි නීති පනවන්න බෑ සාමාන්‍යයෙන්. එතකොට අපි දන්නවා අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 3 වෙනි පරිච්ඡේදයේ මූලික අයිතිවාසිකම් ගැන සඳහන් කරලා තියෙනවා. මූලික අයිතිවාසිකම්. ඒතර මූලික අයිතිවාසිකම් මේ පරිච්ඡේදයේ තිබුණාට මූලික යුතුයකම් කියලා වර්ගයක් තියෙනවා, කොටසක් තියෙනවා 28 වෙනි ව්‍යවස්ථාවේ. මේ 28 වෙනි ව්‍යවස්ථාව ගත්තාම ඇත්තටම ඔබතුමා අහපු ප්‍රශ්නෙට උත්තරේ තියෙනවා ඒකේ. පරිසරයේ විශේෂයෙන්ම පරිසරය විතරක් නෙමෙයි හැම දෙයක්ම කරුණු 6ක් යටතේ කැටි කොට දක්වලා තියෙනවා 28 වෙනි ව්‍යවස්ථාවේ. අපි ව්‍යවස්ථාව කියලා කියන්නේ වෙනේවට අපි කියනවා සෙක්ෂන් එක කියන්නේ එහෙම කියනවා. නමුත් මේ ආටිකල් කියන ඉංග්‍රීසි වචනයට සිංහලෙන් කියන්නේ අපි ව්‍යවස්ථාව කියලා. ඒත් ආටිකල් 28 එහෙම නැත්නම් 28 වෙනි ව්‍යවස්ථාවේ සාරාංශ කොට දක්වලා තියෙනවා කරුණු 6ක්. ඒක මම කැමති මුලින් ඉඳන් යනකොට වඩා අගින් ඉඳන් මුලට යන්නේ. මොකද මේ පිළිවෙලක් තියෙන ඒ විදිහට ගත්තාම. ඒක ඉස්සලා මේ දක්වලා තියෙනවා ඒකේ අර මාජිනල් නෝට් එකේ නැත්නම් ඒක දක්වලා තියෙනවා අයිතිවාසිකම් සහ නන්මදෑරුම් නිදහස් ක්‍රියාත්මක වීමත් භුක්ති විඳීමත් යුතුයකම් හා බැඳීම් ඉටු කිරීමෙන් වෙන්ව පැවතිය නොහැකිය. ඒක තමයි වැදගත් ක්‍රමයක්. ඒකට අපි සාමාන්‍යයෙන් අයිතිවාසිකම් ගැන හරි සංවේදී අපි හරි කැමතියි. මූලික අයිතිවාසිකම් පිළිබඳ නඩු හරියට තියෙනවා. ඒකට ඒකේ දක්වලා තියෙනවා අයිතිවාසිකම් සහ නන්මදෑරුම් නිදහස ආරක්ෂා වෙන්න නම් ක්‍රියාත්මක වෙන්න නම් යුතුයකම් හා බැඳීම් ඉටු කිරීම කළ යුතුමයි. ඒතර මොනවද අපේ මේ යුතුයකම් සහ බැඳීම් කියලා කියන්නේ? එතකොට ඒක දක්වලා තියෙනවා අර මම කියපු කරුණු 6න් මාගේ ඉඳන් මුලට යන්න ශ්‍රී ලංකා වාසී සෑම තැනැත්තෙකුගේම යුතුයකම වන්නේය කියලා තියෙනවා. මෙන්න මේවා. එකක් කියලා ස්වභාව ධර්මය සහ ස්වාභාවික සම්පත් රැක ගැනීමද. බලන්න කොච්චර වැදගත්ද? ස්වාභාවික සම්පත් සහ ස්වභාව ධර්මය රැක ගැනීම. ඒත් අපි මොනවද ස්වාභාවික සම්පත්? අපි ජල සම්පත.
ඊළඟට වායු වුණත් වායු සම්පත. එතකොට අනේ විදිහට අපේ සම්පත් ගණනාවක් තියෙනවා ඛනිජ සම්පත්. ඒව රැක ගැනීම අපේ යුතුයකම. අපේ පුරාවස්තු තියෙනවා ඒවා මංකොල්ල ගන්නවා සමහරව. ඒතර ඒවා අපේ සම්පත්, ස්වාභාවික සම්පත්. ඒව රැක ගැනීමට ක්‍රියා කිරීම තමයි පළවෙනිම වැදගත්ම මූලික යුතුයකම. ඒක කෙලින්ම පරිසරයට සම්බන්ධයි. ස්වභාව ධර්මයේ නැත්නම් අපි දැන් මේ දවස්වල පැවැත්වෙනවා මේ සම්මේලනයකුත් මේ මොකද දේශගුණික විපර්යාස පිළිබඳව. ඒතර දේශගුණික විපර්යාස වලට දායක වෙන්නේ මිනිස්සුමයි. මිනිස්සු ස්වාභාවික සම්පත් විනාශ කළොත් ඒක හැමදේටම බලපාන ඕසෝන් ස්තරය කියන එක පෙරහංකඩයක් වගේ. සූර්යයාගෙන් එන අහිතකර කිරණ පෙරළලා ඒ වගේම අනවශ්‍ය රශ්මිය නැවත වායු ගෝලයට මුදාරින්නේ ඔය ඕසෝන් එකෙන්. දැන් ඕසෝන් එක එක තැන් වලින් සිදුරු සැදිලා තියෙනවා කියලා කියනවා මේ මිනිසුන්ගේ ක්‍රියාකාරකම් නිසා. ඒකට අපේ ලාංකිකයෝ හැටියට අපි ඉතාමත් හොඳ ජාතියක් හැටියට අපි ඒකට දායක නොවි සිටීම අපේ මූලික යුතුයකම. ඒතර පරිසර රැක ගැනීමට අපි කරන ලොකු සේවයක්. ඒක එකක්. ස්වභාව ධර්මයේ සහ ස්වාභාවික සම්පත් රැක ගැනීම. ඊළඟට කියනවා සෙසු අයගේ අයිතිවාසිකම් හා නන්වැදෑරුම් නිදහස ගරු කිරීම. ඒතර අපි දැනගන්න ඕන අපි අර ඉංග්‍රීසියෙන් කියනවා live and let live කියලා. ඔබ ජීවත් වෙනවා විතර නෙමෙයි අනිත් පැයට ජීවත් වෙන්නත් ඉඩ දෙන්නේ කියලා. එතකොට අපි එහෙමනම් අපි ජීවත් වෙනවා වගේම අනිත් පැයට ජීවත් වෙන්න අපි තියෙන අපේ පරිසරය අපේ ඒ හානිකර දේවල් කරන්න අරගා. දැන් කසල බහැර කිරීම ගන්න. මොකක් අය කරන දේ තමයි වටපිට බලලා කවුරු නැත්තම් ගිහලා කාගේ හරි ගයක් ළඟින් ඒ කසල මල තියලා බහැර කරලා යනවා. ඉතින් ඒකෙන් වෙන්නේ මොකද? කසල කඳු ඇති වෙලා කසල කඳු වලට යට වෙලා ඊටමත් අවාසනාවන්ත විදිහට මිනිස්සු මිය ගිහලා තියෙනවා හරියට. අර බීතුරු බුල්ලේ කසල කඳ ගත්තාම ඒ වගේ. ඒතර ඒ වගේ දේවල් නොකළ යුතුයි. ඒක තමයි කියන්නේ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සෙසු අයගේ අයිතිවාසිකම් සහ නන්වැදෑරුම් නිදහසට ගරු කරන්නයි කියලා. ඒක ඊටමත් වැදගත්. ඊළඟට ඒ වගේම මේ හැම එකක්ම හරි වැදගත්. ඊළඟට කියනවා පොදු දේපල සුරක්ෂිත කොට ආරක්ෂා කිරීමද පොදු දේපල අයථා පරිදි ප්‍රයෝජනට ගැනීමට සහ නාස්ති කිරීමට එරෙහිව ක්‍රියා කිරීමද. වань කොච්චර වැදගත්ද කියලා. ඉස්සර පොදු දේපල දැන් අපි දන්නවා දුම්රියක ගියාම බස් රථයක ගියාම සීට් කපලා ඒකේ තියෙන අර ස්පොන්ජ් කෑල්ල ගෙනින ඒවා තිබුණා. එහෙම තත්ත්වයන් තියෙනවා. එක එක දේවල් ලියනවා. හරි ලස්සනට තියෙනවා මුලින් ආවම දුම්රිය මැදිරි. ගෙනාව අපේ විදේශ විනිමය මිලියන් කෝටි ගණන් වැය කරලා ගෙනන දුම්රිය මැදිරි. නමුත් අවුරුද්දක් අමාරක් යනකොට ඒකේ ගමන් කරන්න බැරි තත්ත්වයට ඒගොල්ලෝ පත් කරනවා. ලියනවා, ඉරනවා, ෆෑන් කඩනවා, ලයිට් ගෙනියනවා ඒ වගේ. ඒකට ඒ වගේ ඒවා පොදු දේපල. ඒවා පොදු දේපල හැටියට රැක ගන්න ඕනේ. සුරක්ෂිත කොට ආරක්ෂා කරන්න ඕනේ. ඒ මොකද හේතුව අපි දැනගන්න ඕනේ හැමතිස්සෙම අපේ මිහිඳු මහරහතන් වහන්සේ අපිට කියන්නේ ඉතාමත් වැදගත් පණිවිඩයක් තමයි මේ පබ්ලික් ට්‍රස්ට් කියන එක. ඒ කියන්නේ ට්‍රස්ට් එකක් කියලා කියන්නේ බාරයක්. රජතුමාට කිව්වේ ඔබ බාරකරු මිස අයිතිකරු නෙවෙයි. දේවනපිත රජතුමාට ඉතාමත් වැදගත් මේක. මොකද එතුමා ඒ අවස්ථාවේ මෝදඩමේ ගිහලා හිටියේ විනෝදයට. අඩු ගානේ කැමට මරගන්න එකට වඩා දරුණු එකක් ඒක. එතුමාට කැමේ ගියක් තියෙන්න බෑනේ රජ කෙනෙක් හැටියට. නමුත් ඒක විනෝදයට කරපු ක්‍රියාව. තමුන්ගේ විනෝදේ අර අහිංසක සතාගේ මේක. ඒ නිසා මිහිඳු මහරහතන් වහන්සේ දේශනා කළා මහරජ මේ ඔබට වගේම ආසේ පියාසර කරන කුරුල්ලන්ටත් පියාසර කරන්න අයිතියක් තියෙනවා. ඊළඟට මහ පොළොවේ ඉන්න සතුන්ටත් ඔබම යන්න නිදහස තියෙනවා. ඔබට වගේම. ඔබ අයිතිකාරය නෙමෙයි ඔබ බාරකරු විතරයි. ඔය පබ්ලික් ට්‍රස්ට් කියන න්‍යාය ඉස්ලාම ලෝකෙට හඳුන්වලා දුන්නේ බටහිර නීතිවේදියෝ නෙමෙයි. අපේ පෙරදිග අපේ මිහිඳු මහරහතන් වහන්සේ. ඒකට ඒක අපේ රජවරු ඊට පස්සේ ගත්තා ඒ විදිහට. ඒ නිසා තමයි ඇතම් රජවරු මාඝාතය කියන නීති පව දැම්මේ. මාඝාතය කියලා කියන්නේ සතුන් මැරීම සම්පූර්ණයෙන් තහනම් කළා. ඒකට සත්ත්ව ප්‍රජාව, ශාක ප්‍රජාව සියල්ලම රැකුණා. අපේ වනගහණී තාමත් හොඳට තිබිච්ච රටක් මේක. එතකොට නැවත අපිට මේ තත්ත්වෙට යන්න අපි උත්සාහ කළ යුතුයි. ඒකයි කියන්නේ ඊළඟට ඊටමත් වැදගත් දෙයක් තියෙනවා. තමන් විසින් තෝරාගනු ලැබූ රැකියාවේ හෘද සාක්ෂියට එකඟව නොපිරිහෙලා වැඩ කිරීම. ඒක ඊටමත් වැදගත්. ඒ මොකද අර තියෙනවා ඉංග්‍රීසියෙන් කියනවා job satisfaction කියලා.
ඒ කියන්නේ සේවාවේ තෘප්තිය. ඒ තමුන් කරන සේවාව. තමුන් කසල ශෝධකෙක් වෙන්න පුළුවන්. නමුත් කසල ශෝධකෙක් වුණත් මම දැකලා තියෙනවා කසල ශෝධකෙක් ඔහු හැමදාම ඇවිල්ලා ඔහු අර සුද්ධකරණේ මෙවලම් වලට කොස් අරමයකට වැඳලා පටන් ගන්නවා. නීති විද්‍යාලේ හිටියයි මේක මිනිස්සු දෙමළ මිනිස්සු. මාව දැකලා නෙමෙයි. මම සාමාන්‍ය නිරීක්ෂණය කළා. මම යනවා උදේටයි මේකයි ළමයි පාවිච්චි කරන ඉස්සලා මම ගිහලා බලනවා වැසිකිලි වලට පවා විශේෂ පිරිමි වැසිකිලි ගිහලා බලනවා කොහොමද සුද්ධ කරලා තියනවද කියලා. කාන්තා මේකට මම වෙන එක්කෙනෙක් ඇරලා බලන්නේ කියලා. හොඳයි. කොහොමද අපි ස්වයං විනයක් අපි විනයක් ඇති කරගන්නේ ගැන කතා කරනවා නම් කියන කාරණේ. හොඳයි. අනිවාර්යෙන් අපි තෘප්තිමත් වෙන්න ඕනේ අපි කරන කාරණේ ගැන බොහොම හොඳ කතා බහක් අපිට කාල වේලාව හරස් වෙලා තියෙනවා. අද දවසට අපි සමුගෙන යන්නට සූදානම් වෙන්නේ. අද දවසේ අපි කතා කරේ පරිසරය, බුදුදහම සහ නීතිය කියන කාරණේ පිළිබඳව. අපි පාද නමස්කාර පූර්වක ස්තුතිය පිරිනමනවා හෝමාගම මහින්ද රාජපක්ෂ විද්‍යාලයේ ධර්මාචාර්ය නීතිවේදී පූජ්‍ය පිටවල උපාලි ස්වාමින්වයන් වහන්සේට. ඒ වගේම අද දවසේ සම්බන්ධ පිළිබඳ නීති විද්‍යාලයේ හිටපු විදුහල්පති ජනාධිපති නීතිඥ ආචාර්ය දන්ත රොඩ්රිගෝ මහතාටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. එසේනම් හිතවතුනි යලිත් දිනයක හමුවන බලාපොරොත්තු වෙන සමුගන්නවා. සුබ දවසක් ඔබට.